මනුස්සා සහ පරිසරය වගේම කාලය සහ අවකාශය කියලා කියන්නේ භූගෝල විද්‍යාව විෂයේ තියෙන ඉතා වැදගත් සංකල්ප දෙකක්. මේ සංකල්ප පිළිබඳව හදාරන ඉතා වැදගත් තේමාවක් තමයි ජනසංඛ්‍යාව කියලා කියන්නේ. ඉතින් ජනසංඛ්‍යාව සහ භූගෝල විද්‍යාව පිළිබඳව ඉගෙන ගන්න අපිත් එක්ක එකතු වෙන දයාබර දූ දරුවන් ආයුබෝවන් කියලා පිළිගන්නවා. මෙම පුනරීක්ෂණ වැඩසටහන මාත් එක්ක ඉදිරියට කරගෙන යාමට අද දින සම්බන්ධ වෙනවා නුගේගොඩ සාන්ත ජෝන් විද්‍යාලයේ හිටපු නියෝජ්‍ය විදුහල්පතිනි අමරසීලී රත්නායක මහත්මිය. ඔබතුමියත් ආදරෙන් පිළිගන්නවා. කාලයත් අවකාශයත් දෙකම වෙනස් වෙනවා. මේ වෙනස් වෙන සංකල්ප පිළිබඳව ඉතා හොඳින් ඔබට ග්‍රහණය කරගත හැකි තේමාවක් තමයි ජනසංඛ්‍යාව කියලා කියන්නේ. ලෝක ජනසංඛ්‍යාව ප්‍රදේශයෙන් ප්‍රදේශයට වගේම කාලයෙන් කාලයටත් වෙනස් වෙනවා. ඒකට අපි කියනවා කාලීන සහ අවකාශීය වෙනස්කම් කියලා. වෙනස් වෙන ජනසංඛ්‍යාව පිළිබඳව කතා කරන්න අපිට නිපුණතා මට්ටම් විෂය අන්තර්ගතය සහ එයට අදාළ ඉගෙනුම් ඵල ඔබට දැන් දර්ශනය වෙනවා. මෙම ඉගෙනුම් ඵල ඉතා හොඳින් අවබෝධයෙන් ධාරණය කර ගැනීම ඉතාම අවශ්‍ය වෙනවා. ඒ මන්ද ඉගෙනුම් ඵල සාක්ෂාත් කර ගැනීම සඳහා තමයි උසස් පෙළ විභාග ප්‍රශ්න පත්‍රය සකස් කරන්නේ. ඒ අනුව ඔබ ඉගෙනුම් ඵල හොඳින් සාක්ෂාත් කරගත් විට ඔබට ඉතා හොඳින් පිළිතුරු ලිවීමට පුළුවන් වෙනවා. මේ නිසා දයාබර දරුවන් අනිවාර්යයෙන්ම ඉගෙනුම් ඵල පිළිබඳව අවධානය යොමු කළ යුතු වෙනවා. හොඳයි. අපේ පාඩමේ පුනරීක්ෂණ පාඩමට පිවිසීමට ප්‍රථම අපි බලමු මොකක්ද ලෝක ජනසංඛ්‍යාව සහ ශ්‍රී ලංකා ජනසංඛ්‍යාව පිළිබඳව අපි මෙහිදී කතා කරන්න කියලා. ඒ අනුව ලෝක ජනසංඛ්‍යාවේ ගති ලක්ෂණ පිළිබඳව අපි මුලින්ම අවධානය යොමු කරනවා. එහිදී ලෝක ජනසංඛ්‍යාවේ විශාලත්වය, ලෝක ජනසංඛ්‍යාවේ වර්ධනය, වගේම ව්‍යාප්තිය සහ ඝනත්වය, ජනසංඛ්‍යාවේ ව්‍යුහය, එමෙන්ම ජනසංඛ්‍යාවේ සංයුතිය පිළිබඳව අපි අවධානය යොමු කරනවා. හොඳයි මගේ දයාබර දූ දරුවනි, අපි මේන් මුලින්ම අවධානයට යොමු කරන්නේ ලෝක ජනසංඛ්‍යාවේ විශාලත්වය කියන්නේ මොකක්ද කියලා. විශාලත්වය කියලා ගත්තාම ඕනෑම දෙයකට විශාලත්වයක් තියෙන්න පුළුවන්. ඉතින් මේවා අපි කතා කරන ලෝක ජනසංඛ්‍යාවටත් තියෙනවා විශාලත්වයක්. ඔබ හොඳින් මේවා අධ්‍යයනය කරලා ඇතයි කියලා අපි හිතනවා. අපි දල වශයෙන් කියනවා නිශ්චිත භූගෝලීය ඒකකයක් තුල නිශ්චිත කාලයකදී වෙසෙන මුළු මිනිස් සංඛ්‍යාව ජනසංඛ්‍යාව කියලා. උදාහරණයක් කියනවා නම් 2007 ජූනි වෙනකොට ලෝක ජනසංඛ්‍යාව ඉඳලා තියෙනවා බිලියන 7.5ක්. එය ක්‍රමිකව වර්ධනය වෙලා 2020 වෙනකොට ලෝක ජනසංඛ්‍යාවේ විශාලත්වය බිලියන 8.0ක් දක්වා ඉහළ ගිහිල්ලා තියෙනවා. ඒ අනුව අපිට අවසන් වශයෙන් කියන්න පුළුවන් නිශ්චිත භූගෝලීය ඒකකයක නිශ්චිත කාලයකදී වෙසෙන මුළු මිනිසුන් සංඛ්‍යාව ප්‍රමාණාත්මකව ගණනය කර දැක්වීම ජනසංඛ්‍යාවේ විශාලත්වය කියලා. තවදුරටත් උදාහරණයකින් දක්වනවා නම් 2020 ජූනි මාසයේ වෙනකොට චීනයේ ජනසංඛ්‍යාව මිලියන 1439.3යි. අපට ආසන්න ඉන්දියාවේ ජනසංඛ්‍යාවේ විශාලත්වය මිලියන 1380යි. ඒ වගේම ඇමරිකා එක්සත් ජනපදයේ ජනසංඛ්‍යාවේ විශාලත්වය මිලියන 331.0යි. ලෝකයේ ජනසංඛ්‍යාවේ විශාලත්වය අධ්‍යයනය කරපු අපි දැන් බලමු ශ්‍රී ලංකාවේ ජනසංඛ්‍යාවේ විශාලත්වය පිළිබඳව. ශ්‍රී ලංකාවේ ජනසංඛ්‍යාවේ විශාලත්වය මැනීම එහෙම නැත්නම් ගණනය කිරීම ආරම්භ කරලා තියෙන්නේ 1871 දී. 71 වර්ෂයේ තමයි ශ්‍රී ලංකාවේ පළමු ජනසංගණනය පවත්වා තිබෙන්නේ. ඒ බව ඔබ හොඳට දැනුවත් වෙලා ඇති. ඒ වෙනකොට ශ්‍රී ලංකාවේ ජනසංඛ්‍යාව මිලියන 2.4ක් වෙලා තියෙනවා. එය ක්‍රමිකව වර්ධනය වෙලා 2018 වෙනකොට මිලියන 21.6ක් දක්වා වර්ධනය වෙලා තියෙනවා. අපිට පේනවා මේ කාලය තුල කොයිතරම් ප්‍රමාණයක පරාසයක ජනසංඛ්‍යාවක් වර්ධනය වෙලා තියෙනවද කියලා. මේ ප්‍රස්ථාරයේ මගිමුත් ඔබට එය දැක ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු දුවේ පුතේ ලෝක ජනසංඛ්‍යාවේ වර්ධනය පිළිබඳව තවත් එක ලක්ෂණයක්. ඔව් දුවේ පුතේ, අපි දැන් ලෝක ජනසංඛ්‍යාවේ වර්ධනය ගැන කතා කරනකොට නිශ්චිත කාල සීමාවක් තුළ ජනසංඛ්‍යාවේ සිදුවන වැඩිවීම තමයි වර්ධනය හැටියට හඳුන්වන්නේ. මේ වර්ධනය හඳුනා ගන්නට අපිට ඉවහල් වෙනවා
ලෝකේ දල උපත් සංඛ්‍යාව සහ දල මරණ සංඛ්‍යාව දල උපත් සංඛ්‍යාව විශාල වෙලා දල මරණ සංඛ්‍යාව ඉහළ ගියොත් එහෙම ජන සංඛ්‍යාවට එකතු වන ප්‍රමාණය අඩුවීමක් සිදු වෙනවා. නමුත් දල උපත් අනුපාතිකයට සාපේක්ෂව මරණ සංඛ්‍යාව අඩු නම් ජන සංඛ්‍යාව වර්ධනය වීමක් සිදු වෙනවා. අන්න ඒ අනුව ජන සංඛ්‍යාව වර්ධනය කියන්නේ වැඩිවීමක්. මේ වර්ධනය ගැන කතා කරනකොට දුවේ පුතේ අපිට පුළුවන් මේ වර්ධනය සිදු කාලවකවානුව අරගෙන කාලවකවානු දෙකක් අනුවයි අපි මේ ගැන සාකච්ඡා කරන්නේ. එයින් පළවෙනි කාලවකවානුව වන්නේ මිනිස් ඉතිහාසයේන මානව සංහතියේ ආරම්භයේ ඉඳලා ක්‍රිස්තු වර්ෂ 1750 කාලය. 1750 කාලය මේක අපි හඳුන්වනවා මන්දගාමී වර්ධනයක් සිදු වුණු අවධිය හැටියට. මේ කාලය තුල ජන සංඛ්‍යාවට එකතු වෙන්නේ ඉතාම අඩු ප්‍රමාණයක් තමයි මිනිස් සංඛ්‍යාව. ඒකට හේතු වෙන්නේ මේ කාලය තුල ලෝකේ රටවල් වල හැම රටක්ම වගේ අද සංවර්ධිතයි කියලා අපි හඳුන්වන රටවල පවා එදා උපත් අනුපාතික ඉහළ ගියත් ඒ වගේම මරණ අනුපාතික ඉහළ ගියා. සෞඛ්‍ය අංශ ඊටාම නොදියුණුයි. ආහාර ඊටාම හිඟයක් තිබුණා. වසංගත ඇති වුණා. බොහෝ ලෙඩ රෝග ඇති වුණා. ඒවට බෙහෙත් සොයාගත්තේ නැහැ. මේ වගේ හේතු නිසා ලෝක ජන සංඛ්‍යාවට එකතු වුණ ප්‍රමාණය අඩුයි. ඊළඟට දෙවැනි අවධිය හැටියට අපි හඳුන්වන්නේ කෙටි කාලයක් තුල සිදු වුණු ශීඝ්‍ර වර්ධනයක්. ඒ ශීඝ්‍ර වර්ධනය පිළිබඳව දැක්වෙන කෙටි වීඩියෝ පටයක් අපි දරුවන් වෙනුවෙන් ඉදිරිපත් කරනවා නේද අමරමේස්? ඔව් අපි හොඳයි අපි එන ආරම්භලා යමු. දැන් ඔබට පැහැදිලි වන්නට ඇති මේ ජන සංඛ්‍යාව කොහොමද වර්ධනය වුණේ කියන එක මන්දගාමී වර්ධනයක ඉඳලා ශීඝ්‍ර වර්ධනයක් දක්වා වැඩි වුණු ආකාරය පිළිබඳව ඔබට පැහැදිලි වන්නට ඇති. එතකොට අපි මෙතෙන්දී සාකච්ඡා කරන්නට ඕනේ කොහොමද මේ වැඩිවීමක් මෙච්චර ශීඝ්‍ර වර්ධනයක් සිදු වුණේ කියලා. අර අඩු සංඛ්‍යාව ඇති වුණාම බලපෑ සාධක අපි කතා කළා. ඊට වඩා වෙනස් සාධකයි මෙතෙන්දී ඇති වෙන්නේ කාර්මික විප්ලවය ඇතිවීම, කෘෂි කර්මාන්තයේ දියුණුව, සෞඛ්‍ය පුරුදු වර්ධනය වීම, නූගත්කම තුරන් වෙලා උගත්කම් වර්ධනය වීම, ඒ වගේ සාධක රාශියක බලපෑම නිසා ජන සංඛ්‍යාව ශීඝ්‍ර ලෙස වර්ධනය වෙලා ලෝක ජන සංඛ්‍යාව 1800 වෙනකොට බිලියන 1ක් දක්වා වර්ධනය වුණා. ඉන්පස්සේ 2020 වෙනකොට දැන් වෙනකොට ජන සංඛ්‍යාව බිලියන 8 දක්වා වැඩිවීමක් සිදු වෙලා තිබෙනවා. එතන මේ වැඩිවීම ගැන අපිට කතා කරනකොට මේ වර්ධනය බහුලවම බලපාලා තියෙන්නේ සංවර්ධනය වෙමින් පවතින රටවල් වලට ආසියාව, අප්‍රිකාව, ලතින් ඇමරිකාව කියන රටවල් වලට තමයි මේ වැඩි වූ ජන සංඛ්‍යාවෙන් 80%ක්ම ව්‍යාප්ත වෙලා තිබෙන්නේ. ලෝක ජන සංඛ්‍යාවට වසරකට එකතු වන ප්‍රමාණය මිලියන 80ක් පමණ. ඒ 80න් 80%ක් පමණ එකතු වන්නේ ලෝකයේ සංවර්ධනය වෙමින් පවතින රටවල් වලට. ඊළඟට අපි බැලුවොත් ශ්‍රී ලංකාවේ ජන සංඛ්‍යා වර්ධනය. ශ්‍රී ලංකාව පිළිබඳව අපි සලකා බලන්නේ මේ ජන සංඛ්‍යා දත්ත අනුව 1871 ඉඳලා 1871 වර්ෂයේ මිලියන 2.4ක් වන ජන සංඛ්‍යාව 2020 වෙනකොට මිලියන 21.6 දක්වා වර්ධනය වීමක් සිදු වෙනවා. මේ වර්ධනය වීම මුල් අවදියේ සිදුවන්නේ ඊටම හිමින් ඊට පස්සේ 1950ට වගේ කාලෙ වෙනකොට වර්ධන ශීඝ්‍රතාවය වෙනවා 2.6%. නමුත් 2012 වෙනකොට මේ වර්ධන ශීඝ්‍රතාවය පහළ වැටීමක් සිදු වෙනවා. එම ප්‍රමාණය අපි ප්‍රතිශත වශයෙන් දැක්වුවොත් 0.7ක පමණ ප්‍රමාණයක් තමයි මේ වර්ධනය සිදුවන්නේ. ඒ වගේම දුවේ පුතේ අපිට මේ වර්ධනය කාලීන වශයෙන් වගේම අවකාශීය වශයෙන් බලන්නත් පුළුවන්. ලංකාවේ තෙත් කලාපීය දිස්ත්‍රික්කවලට වඩා වේලි කලාපීය දිස්ත්‍රික්කවල ජන සංඛ්‍යා වර්ධන ශීඝ්‍රතාවය ඉහළ මට්ටමක් ගන්නවා.
උදාහරණ වශයෙන් ගත්තම අනුරාධපුර දිස්ත්‍රික්කයේ වර්ධන ශීඝ්‍රතාවය 1.33ක්. නමුත් තෙත්කලපිය දිස්ත්‍රික්කයක් වන නුවරඑළිය දිස්ත්‍රික්කයේ වර්ධන ශීඝ්‍රතාවය 0.05ක්. ඒ වගේම බදුල්ල දිස්ත්‍රික්කයේ 0.39ක වර්ධන ශීඝ්‍රතාවයක් පෙන්වුම් කරනවා. ඒ විදිහට විවිධ ආකාරයෙන් දිස්ත්‍රික්කවල වර්ධනය සිදුවන ආකාරයයි පැහැදිලි වන්නේ. ඊට පස්සේ අපි බලමු ලෝක ජනසංඛ්‍යාවේ ව්‍යාප්තිය සහ ඝනත්වය පිළිබඳව. අපි දැන් මේ දක්වා කතා කරේ වර්ධනය පිළිබඳව. ලෝක ජනසංඛ්‍යාව අපි දන්නවා ලෝකේ පුරා සමානව ව්‍යාප්ත වෙලා නැහැ. අසමාන ව්‍යාප්තියක් තමයි දක්නට ලැබෙන්නේ. මේ අසමානතාවය අනුව අපි ලෝක ජනසංඛ්‍යාව කලාප 3කට බෙදනවා. දුවේ පුතේ ඔබ දන්නවා ජනාධික කලාප, මධ්‍යස්ථ ජනසංකේන්ද්‍රණ සහ ජනහීන කලාප වශයෙන්. මේ කලාප ඔබට මේ සිතියමෙන් දර්ශනය වෙනවා ඇති. ජනාධික කලාප ඊතා තද පැහැයෙනුත් ජනහීන කලාප ඊතා ලා පැහැයෙනුත් දැක්වෙනවා. මේක කලාප අණු වගේම මහද්වීප අණුවත් මේ ව්‍යාප්තිය වෙනස් වෙලා තියෙනවා. කොහොමද කියනවා නම් දුවේ පුතේ ආසියා මහද්වීපයේ 60.3ක් වෙනකොට අප්‍රිකා මහද්වීපයේ ව්‍යාප්තිය වෙලා තියෙන්නේ 14.5යි. යුරෝපා මහද්වීපයේ 11.4ක් වෙනකොට උතුරු ඇමරිකා මහද්වීපයේ 7.6යි. ඒ වගේම තමයි දකුණු ඇමරිකා මහද්වීපයේ 5.6කුත් ඕෂනියාවේ 0.6කුත්. ඒ වගේම රටවල් අනුවත් මේක ව්‍යාප්තිය වෙනසක් දක්නට ලැබෙනවා. කලාපීය වශයෙන් වගේම රටවල් වශයෙන්. උදාහරණයක් ගත්තොත් චීනය මිලියන 1372ක් වෙනකොට 2015 දී ඉන්දියාවේ මිලියන 1314ක් වෙනවා. ඉතින් දුවේ පුතේ මේ විදිහට අසම ජනව්‍යාප්තියක් ඇති වෙන්න විවිධ හේතු බලපාලා තියෙනවා. ඒවා අපි ප්‍රධාන වශයෙන් ගත්තම භෞතික සහ මානව වශයෙන් ප්‍රධාන කොටස් දෙකකට බෙදලා දක්වනවා. ඔබ දැනටමත් දන්නවා භෞතික සාධක කියන්නේ මොනවද? මානව සාධක කියන්නේ මොනවද කියලා. භෞතික සාධක ලෙස දේශගුණය, ස්වභාවික සම්පත් වගේ සාධක ප්‍රධාන වෙනවා. ඊට අමතරව මානව සාධක වශයෙන් ගමනාගමනය, සංනිවේදනය වගේම යටිතල පහසුකම් ප්‍රදාන වෙනවා. අපි ලෝකයේ ජනාධික කලාප ගත්තහම මේ එකින් එකට තමයි ජනාධික කලාප සකස් වෙලා තියෙන්නේ. එක එක සාධක ප්‍රමුඛ කොටගෙන. උදාහරණයක් විදිහට ගත්තොත් දකුණු ආසියානු ජනාධික කලාපය ව්‍යාප්ත වෙන්න බලපාලා තියෙනවා දේශගුණය, සාරවත් පස, ජල සම්පාදනය වගේ සාධක, භෞතික සාධක ප්‍රධාන වශයෙන්. ඒ වගේම තමයි ඇමරිකා එක්සත් ජනපදයේ, බටහිර යුරෝපයේ වගේ ජනාධික කලාප ගත්තොත් ඒකෙදි ප්‍රධාන වෙලා තියෙන්නේ කාර්මික විප්ලවය, තාක්ෂණය වගේ දේවල්. ඒ වගේම යටිතල පහසුකම්. ඒ නිසා මානව සාධක වගේම භෞතික සාධකත් මේදී ප්‍රමුඛ වෙලා තියෙනවා. ලෝකයේ ජන ව්‍යාප්තියට සාපේක්ෂව ශ්‍රී ලංකාවේ ජන ව්‍යාප්තිය සඳහා මෙවැනි සාධක බලපාලා තියෙනවා. ඉතින් දුවේ පුතේ ශ්‍රී ලංකාවේ ජනසංඛ්‍යාවේ කලාප, පළාත්, දිස්ත්‍රික්ක අනුවත් අසම ව්‍යාප්තියක් දක්නට ලැබෙනවා. මීට පෙර අවධානය යොමු කරා වගේ තෙත් කලාපය සහ වියලි කලාපය ලෙස ගත්තොත් භූමිය අඩු වැඩි වෙන ප්‍රමණයටම ජනසංඛ්‍යා ව්‍යාප්තිය වෙනස් වෙලා නැහැ. ඒ කියන්නේ තෙත් කලාපයේ භූමිය 35ක් වෙනකොට ජනසංඛ්‍යාව ඉන්නව 65ක්. ඒ වගේම වියලි කලාපයේ භූමිය 65ක් වෙනකොට ජනසංඛ්‍යාව ඉන්නේ 35යි. මේ වගේ අසම ව්‍යාප්තියක් ශ්‍රී ලංකාව තුලත් දක්නට ලැබෙනවා. ඒ වගේම තමයි පළාත් විදියට ගත්තොත් බස්නාහිර පළාතේ ජනසංඛ්‍යාව මිලියන 5.8ක් වෙනකොට උතුරු පළාතේ මිලියන 1යි. ඒක ප්‍රතිශතයක් ලෙස ගත්තොත් එහෙම බස්නාහිර පළාතේ 28යි, උතුරු පළාතේ 5.2යි. දිස්ත්‍රික්ක අනුවත් මේකේ පැහැදිලි වෙනසක් දක්නට ලැබෙනවා. කොළඹ දිස්ත්‍රික්කයේ ජනඝනත්වය වර්ග කිලෝමීටරයට 3441ක් වෙනකොට මුලතිව් දිස්ත්‍රික්කයේ ජනඝනත්වයේ වර්ග කිලෝමීටරයට 39ක් වෙනවා. ඉතා විශාල පරතරයක් තියෙනවා. ඒ වගේම අපිට කියන්න පුළුවන් කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්කවල සමස්ත ජනගහනය මුළු ජනගහනයෙන් 22.6ක් වෙනවා. ඒ කියන්නේ 4න් 1කට ආසන්න අගයක් ගන්නවා. ප්‍රදේශයක් වශයෙන් ගත්තොත් ඉතා කුඩා භූමි ප්‍රමාණයක්. ඒ වගේම තමයි ශ්‍රී ලංකාවේ ජනසංඛ්‍යාවේ අසම ව්‍යාප්තියටත් බලපාලා තියෙන්නේ අපි අර කතා කරපු ලෝක ජනසංඛ්‍යාවේ අසම ව්‍යාප්තියට බලපෑ සාධකම තමයි. දුවේ පුතේ ඔබ දැන් ලෝක ජනසංඛ්‍යාව සහ ශ්‍රී ලංකාවේ ජනසංඛ්‍යා ව්‍යාප්තිය සහ ඝනත්වය පිළිබඳව තොරතුරු ලබා ගත්තා. ඊළඟට මම සූදානම් වෙන්නේ ඔබට ලෝක ජනසංඛ්‍යා ව්‍යුහය පිළිබඳව තොරතුරු ඉදිරිපත් කරන්නටයි. ඔබ දන්නවා ජනසංඛ්‍යා ව්‍යුහය කියලා අපි කියන්නේ
වයස් කාණ්ඩ සහ ස්ත්‍රී පුරුෂ භාවය අනුව ජන සංඛ්‍යාව ව්‍යුහගත කරන ප්‍රස්ථාර. ඒ ප්‍රස්ථාර හඳුන්වන්නේ පිරමීඩ ප්‍රස්ථාර වශයෙන්. එතකොට ලෝකයේ එක් එක් රටවල් වල ජන සංඛ්‍යාව, පත් සංඛ්‍යාව, ඒ වගේම වයස් සංඛ්‍යාව අනුව වෙනස් වන ආකාරය තමයි මේ පිරමීඩ වල දක්වන්නේ. වයස 0 සිට 4 දක්වා 5 9 10 14 ආදී වශයෙන් වයස් කාණ්ඩ, ඒ වගේම ඒ වයස් කාණ්ඩවල ප්‍රතිශතයන් දක්වලා මේ ප්‍රස්ථාරය නිර්මාණය කරන්නේ. එතකොට මේ ප්‍රස්ථාර වර්ග 4ක් අපිට හඳුනා ගන්න පුළුවන්. ප්‍රාථමික පිරමීඩය, ප්‍රසාරණ පිරමීඩය, ස්ථාවර පිරමීඩය සහ හායන පිරමීඩය වශයෙන්. ඔබට රූපරාමුවේ පෙනෙනවා ඇති ප්‍රාථමික පිරමීඩයක් බොහෝ දුරට පත්ල බර වයස් ව්‍යුහයක් දක්වන අවතල හැඩයකින් යුක්ත ඉහළට යනකොට ක්‍රමෙන් කුඩා වෙන පිරමීඩයකුයි මෙතෙන්දි දක්නට ලැබෙන්නේ. ඒකට හේතුව තමයි මරණ සංඛ්‍යාව මේ රටවල් වල ඉහළ යාම. ඊළඟට දෙවන පිරමීඩය ප්‍රසාරණ පිරමීඩයක්. ඒකේ පත්ල බරයි. නමුත් අර අවතල ආකාරය අඩු වෙලා ගිහිල්ලා පිම්පින ස්වරූපයක් පෙන්වනවා. ඉහළට යනකොට තරමක් දුරට ප්‍රසාරණය වීමක් සිදු වෙනවා පළවෙනි පිරමීඩයට වඩා. ඊළඟ පිරමීඩය වන්නේ ස්ථාවර පිරමීඩය. ස්ථාවර පිරමීඩය බොහෝ දුරට සිලින්ඩරයක හැඩය ගන්න පිරමීඩයක්. මේක සමස්ත වශයෙන් ගත්තාම සංවර්ධිත රටවලක් දක්නට ලැබෙනවා. ඒ වගේම ආජන්ටිනාව වගේ දියුණු වෙමින් පවතින රටවලත් මේ පිරමීඩය දක්නට ලැබෙනවා. මේක සංවර්ධිත ලක්ෂණ පෙන්වුම් කරන පිරමීඩයක් වශයෙන් දක්වන්න පුළුවන්. පහළ වයස් කාණ්ඩය සහ මධ්‍ය වයස් කාණ්ඩය සමාන ලක්ෂණයක් පෙන්වුම් කරන බොහෝ දුරට. ඒ වගේම ඉහළ වයස් කාණ්ඩයේ වැඩිවීමක් පෙන්වුම් කරන වයස්ගත වීම වැඩි කියන එකයි මෙතෙන්දී පැහැදිලි වන්නේ. ඊළඟ පිරමීඩය අපි හැකුළුම් පිරමීඩය හෙවත් හායන පිරමීඩය හැටියට හඳුන්වනවා. මේ පිරමීඩය බොහෝ දුරට බෝකොලයකට හැඩයක් ගන්නවා. ඉන් අදහස් කරන්නේ ජන සංඛ්‍යාවට එකතු වන ළමා ජනගහනය අඩුයි. ඒ ළමා ජනගහනය අඩු වෙනවා කියන්නේ ඉදිරියේදී මේ ජනගහනය ශ්‍රමිකයන් බවට පත් වෙන පිරිස අඩු වෙනවා. දැන් ප්‍රසාරණය වෙච්ච ශ්‍රමික පිරිසක් ඉන්නකොට මේ පිරිස ඉහළට යනකොට ඒ රටවල් වලට විශාල ගැටලු වලට මුහුණ දෙන්නට සිදු වෙනවා. මේ අනුවයි අපි මේ පිරමීඩ 4 හඳුනාගන්නේ. ඊළඟට ව්‍යුහය අනුව අපි ශ්‍රී ලංකාවේ ව්‍යුහය ගත්තොත් ශ්‍රී ලංකාවේ වයස් ව්‍යුහයට අනුව මේ ප්‍රස්ථාරගත කරනවා. ශ්‍රී ලංකා ව්‍යුහය ගැන කියනකොට මට වැදගත් කාරණයක් කියන්නට තියෙනවා දරුවන්ට. ශ්‍රී ලංකාවේ වයස් ව්‍යුහය බලනකොට ස්ත්‍රී ජන සංඛ්‍යාව පුරුෂ ජන සංඛ්‍යාවට වඩා වැඩි. මේක වයස් කාණ්ඩ දෙකක් හැර 7.4 5.9 වයස් කාණ්ඩේ පමණයි පුරුෂ ජන සංඛ්‍යාව ස්ත්‍රී ජන සංඛ්‍යාවට වඩා වැඩි වන්නේ. ඊතුරු වයස් කාණ්ඩ සියල්ලෙහිම ස්ත්‍රී ජන සංඛ්‍යාව වැඩියෙන් ඉන්නවා, පුරුෂ ජන සංඛ්‍යාව අඩුයි. මේක අනාගතයේදී ගැටලු ඇතිවන තත්ත්වයක්. නමුත් අපේ පිරමීඩය ගැන සඳහන් කරන්න පුළුවන්. ඔබට දර්ශනය වෙනවා පිරමීඩය. මේ පිරමීඩයේ බොහෝ දුරට සංවර්ධිත ලක්ෂණ පෙන්වුම් කරන පිරමීඩයක්. ඒ නිසා අපි ඊටාම කෙටි කාලයක් තුළ ලංකාව වගේ රටක් ජන සංඛ්‍යාවේ හොඳ සාධනීය මට්ටමකට ළඟා වුණ රටක් හැටියටයි හඳුන්වන්නට පුළුවන් වෙන්නේ. හොඳයි දුවේ පුතේ. අපි දැන් ශ්‍රී ලංකාවේ ජන සංයුතිය පිළිබඳව කතා කරමු. ඒ අනුව අපි ප්‍රධාන කොටස් 4ක් මෙහිදී අවධානයට ලක් කරනවා. ජන වර්ග අනුව, ආගම් අනුව, ග්‍රාමීය නාගරික බව අනුව, කෘෂිකාර්මික සහ කාර්මික වශයෙන්. ඔබට දැන් දිස් වෙනවා ඇති ශ්‍රී ලංකාවේ ආගම් අනුව ජන සංඛ්‍යා ව්‍යාප්තිය කොහොමද සකස් වෙලා තියෙන්නේ කියලා. 2012 සහ 1981 වර්ෂවලදී අපේ රටේ ආගමික සංයුතිය තමයි මෙයින් දැක්වෙන්නේ. ඒ වගේම ජන සංඛ්‍යා ව්‍යාප්තිය ජන වර්ග අනුවත් මෙම ප්‍රස්ථාරයෙන් දැක්වෙනවා. මෙයින් නිල් පාටින් සිංහල ජන සංඛ්‍යාවත්, ඒ වගේම රතු පැහැයෙන් ශ්‍රී ලංකා දෙමළ ආදී වශයෙන් ඉතුරු ජන වර්ගත් මෙයින් දැක්වෙනවා. හොඳයි, අපි දැන් අපේ වැඩසටහනේ ඊළඟ අංගය, ඒ කියන්නේ අපේ වැඩසටහනේ වැදගත්ම කොටස ආදර්ශ ප්‍රශ්න, එහෙම නැත්නම් පුනරීක්ෂණ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීම සඳහා යොමු වෙමු. අපි මුලින්ම අවධානයට යොමු කරන්නේ භූගෝල විද්‍යාව පළමුවෙනි පත්‍රයේ ප්‍රශ්න කීපයක් ඔබත් එක්ක සාකච්ඡා කරන්න. ඔබ දන්නා පළමු ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න 15ක් මානුෂ භූගෝල විද්‍යාවට වෙනුවෙන් සකස් වෙනවා. එම ප්‍රශ්න 15න් ප්‍රශ්න 3ක් හෝ 4ක් බොහෝ විට ඊට ආසන්න ගාණක් අපි කතා කරන ජන සංඛ්‍යාව කියන තේමාවෙන් සකස් වෙනවා. ඒ නිසා දුවේ පුතේ ඔබට ලකුණු 3ක් හෝ 4ක් ලබාගත හැකි අවස්ථාවක් තමයි මේ පළමු ප්‍රශ්න පත්‍රයේ ජන සංඛ්‍යාව පිළිබඳ ප්‍රශ්න පිළිබඳව අවධානය යොමු කිරීම. ඒ අනුව අපි මුලින්ම දරුවන්ට ඉදිරිපත් කරන්නේ ලෝකයේ වර්තමාන ජනගහන ප්‍රමාණය කොපමණද කියන ප්‍රශ්නය.
ඔබ දැනට අධ්‍යයනය කරලා ඇති දුවේ පුතේ ලෝකේ ජනසංඛ්‍යාව වර්තමාන ජනසංඛ්‍යාව කොපමණද කියලා. ඒ අනුව අපේ පිළිතුර වෙන්නේ 5 වෙනි පිළිතුර බිලියන 8.0. දෙවෙනි ප්‍රශ්නයේ වශයෙන් අපි මෙහිදී ඔබ වෙනුවෙන් ඉදිරිපත් කරන්නේ විශාලත්වය, වර්ධනය, ව්‍යාප්තිය, සංයුතිය යන ඒවා ජනසංඛ්‍යාවේ කුමන නමකින් හඳුන්වන දෙයක්ද? එහෙම නැත්නම් ඉහතින් දැක්වෙන කොටස් ජනසංඛ්‍යාවේ මොනවද, මොන වර්ගයක්ද කියලායි අහන්නේ. මෙහි පිළිතුර වන්නේ දුවේ පුතේ පළමු පිළිතුර. එනම් ජනසංඛ්‍යාවේ ගති ලක්ෂණ ලෙස තමයි අපි ඒවා හඳුනාගන්නේ. අපි ඊළඟට යමු තුන්වෙනි ප්‍රශ්නයට. වියපත් වීමේ දර්ශකයේ ගණනය කිරීමට යොදා ගනු ලබන සංරචක නිවැරදිව දැක්වෙන පිළිතුර මොකක්ද කියලායි ඔබෙන් අහන්නේ. ඔබ දන්නවා වියපත් වීමේ දර්ශකය කියන්නේ මොකක්ද කියලා. ඒ අනුව වියපත් වීමේ දර්ශකය ගණනය කිරීම සඳහා යම්කිසි සංරචක කීපයක් යොදා ගන්නවා. ඒ සංරචක මොනවද කියලායි ඔබෙන් අහන්නේ, දරුවන්ගෙන් අහන්නේ. ඒ අනුව දරුවනේ මෙහි තුන්වෙනි පිළිතුරෙන් දැක්වෙනවා අවුරුදු 60 සහ ඊට ඉහළ ජනසංඛ්‍යාව හා අවුරුදු 15ට අඩු ජනසංඛ්‍යාව කියන සංරචක දෙකක්. දුවේ පුතේ ඊළඟ ප්‍රශ්නේ වන්නේ ශ්‍රී ලංකාවේ භූමීන් 65%ක් වීලි කලාපයට අයත් වන අතර එහි ජීවත් වන්නේ රටේ මුළු ජනසංඛ්‍යාව ජනගහනයෙන් කියන එකයි. මේ පිළිතුරු වල අතරින් බැලුවාම ඔබට වැටහෙනවා ඇති අපි මීට කලිනුත් මේ ජනසංඛ්‍යාව ව්‍යාප්තිය ගැන කතා කරද්දී කතා කළා ලංකාවේ මුළු භූමියෙන් වීලි කලාපයට 65%ක් ඇතුළත් වුණත් ඒ වීලි කලාපයේ යම් යම් ලක්ෂණ නිසා මිනිසාට ජීවත් වීමට නුසුදුසු තත්ත්වයන් පවතින නිසා භෞතික සාධක බොහෝමයක් ඒ වගේම මානව සාධක ඒ නිසා ඒක රාශී වීම ඉතාම අඩුයි වීලි කලාපයට. ඒ නිසා දුවේ පුතේ මේකේ නිවැරදි පිළිතුර හැටියට අපි සඳහන් කරන්නේ 35% කියන දෙවෙනි පිළිතුරයි. ඊළඟ ප්‍රශ්නේ වන්නේ ශ්‍රී ලංකාවේ ජනගහනයෙන් 28%ක් වන වැඩිම ජනගහනයක් ජීවත් වන සහ 5.2ක් වන අඩුම ජනගහනයක් ජීවත් වන පළාත් දෙක පිළිවෙලින් කියලා. එතකොට මේට කලින් අපේ සාකච්ඡාවේදීත් මේ ගැන සාකච්ඡා වුණා. ජනසංඛ්‍යා ව්‍යාප්තිය ගැන කතා කරනකොට මේ පිළිතුරු අතරින් අඩුම ජනසංඛ්‍යාවක් ව්‍යාප්ත වෙන්නේ උතුරු පළාතේ, වැඩිම ජනසංඛ්‍යාවක් සිටින්නේ බස්නාහිර පළාතේ. ඒ නිසා නිවැරදි පිළිතුර වන්නේ 4 වෙනි පිළිතුර බස්නාහිර සහ උතුර කියන පිළිතුරයි. අමරමේස් ලංකාවේ වැඩිම ජනසංඛ්‍යාවක් සහිත දිස්ත්‍රික්ක දෙක අයත් වෙන්නේ බස්නාහිර පළාතට. ඒ වගේම අඩුම ජනසංඛ්‍යාවක් සහිත දිස්ත්‍රික්කය අයත් වෙන්නේ උතුරු පළාතට. ඒ නිසාත් මම හිතනවා 4 වෙනි පිළිතුර තමයි නිවැරදි පිළිතුර. ඊළඟ ප්‍රශ්නේ වන්නේ ශ්‍රී ලංකාවේ අඩුම ජනගහනයක් සහිත දිස්ත්‍රික්ක. මෙතෙන්දී අපි දන්නවා මේ දිස්ත්‍රික්ක බොහෝමයක් ජනසංඛ්‍යාව අඩු ජනගහනය අඩු දිස්ත්‍රික්ක වශයෙන් ওই පිළිතුර තිබෙන්නේ. ඒ නිසා ඔබට ඉතාමත් සූක්ෂමව මේ පිළිබඳව සැලකිල්ලට අරගෙනයි පිළිතුර දෙන්න සිදු වෙන්නේ. පළවෙනි දිස්ත්‍රික්කයේ මොනරාගල, දෙවෙනි දිස්ත්‍රික්කයේ රත්නපුර, තුන්වෙනි දිස්ත්‍රික්කයේ බදුල්ල, හතර කිලිනොච්චි, පහ මුලතිව්. ජනගණත්වය කියන කොටසේදී මට මතකයි මේ බණ්ඩාස ඉදිරිපත් කළා. ජනගණත්වයේ අඩුම දිස්ත්‍රික්කයේ වශයෙන් මුලතිව් දිස්ත්‍රික්කය වර්ග කිලෝමීටරයට 39යි මේ දිස්ත්‍රික්කයේ ජනගහනය වන්නේ. මුළු ජනසංඛ්‍යාව ගත්තොත් 93000යි ජීවත් වන්නේ. ඒ නිසා නිවැරදි පිළිතුර වන්නේ 5 වෙනි පිළිතුරයි. ඊළඟ ප්‍රශ්නේ වන්නේ ජනසංඛ්‍යාවේ නිස්ත්‍රීන් 100ක් සඳහා සිටින පුරුෂ සංඛ්‍යාව මනිනු ලබන දර්ශකය වන්නේ කියන. ඒකට පළවෙනි පිළිතුරෙන් අදහස් කරන්නේ යැපීම් අනුපාතය. ඔබ දන්නවා දුවේ පුතේ යැපීම් අනුපාතය කියන්නේ මොකක්ද කියලා. කිසියම් රටක ශ්‍රමික පිරිසක් අපි දන්නවා. ඒ ශ්‍රමික පිරිස හැටියට එක්සත් ජාතීන්ට අනුව ශ්‍රමික පිරිසක් කියලා කියන්නේ වයස අවුරුදු 15ට වැඩි සහ දැන් තීරණය කරලා තියෙන හැටියට 60ට අඩු පිරිස තමයි ශ්‍රමිකයන් කියලා කියන්නේ. එතකොට මේ ශ්‍රමිකයන්ට නඩත්තු කරන්න සිදු වෙනවා 65ට වැඩි පිරිසත් 15ට අඩු පිරිසත්. 15ට අඩු අයට අපි කියන්නේ බාල වයසය පෙන්වන්න. 65ට වැඩි අයට කියන්නේ වයස්ගතය පෙන්වන්න කියලා. එතකොට මේ දෙගොල්ලම නඩත්තු කරන්න සිදුවන්නේ ශ්‍රමිකයන්ට. අන්න ඒ නිසා ඒ ශ්‍රමිකයන්ට සාපේක්ෂව මේ යැපෙන්නන් ගණනය කර දැක්වීමට ගන්නා මිනුම තමයි යැපීම් අනුපාතය කියන එක. ඒ නිසා ජනසංඛ්‍යාවෙන් ස්ත්‍රීන් සංඛ්‍යාවට සිට පුරුෂ සංඛ්‍යාව නෙවෙයි එතනදී ගණනය කරන්නේ. ඊළඟට උපත් අනුපාතිකය කියලා කියන්නේ නිශ්චිත වර්ෂයක් තුළ මුළු ජනසංඛ්‍යාව බැලුවාම රටේ මධ්‍ය වාර්ෂික ජනසංඛ්‍යාව ඒකට
කොච්චරක් ඒ වර්ෂය තුල උපදිනවද කියලා අරගෙන ඒක දහසකට අනුපාත කර දැක්වීමයි උපත් අනුපාතිකය. මරණ අනුපාතිකයත් ගණනය කරන්නේ ඒ වගේමයි. වර්ෂයක් තුල මධ්‍ය වාර්ෂික ජනගහනය, ඒ කියන්නේ ජූලි 1 වෙනිදාට ඒ ජනගහනයට කොච්චරක් මරණ සිදු වෙනවද අන්නේ මරණ ප්‍රමාණය දහසකට දැක්වීම. ඊළඟ එක තියෙන්නේ පුමිතිරි අනුපාතය. පුමිතිරි අනුපාතය කියන්නේ පුරුෂ සහ ස්ත්‍රී. මේක ගණනය කරන්නේ ස්ත්‍රීන් 100කට පුරුෂයන් කීයද කියලා. මීට කලින් මම සඳහන් කරා ඔබට 2012 ලංකාවේ ජනසංඛ්‍යාවට අනුව ස්ත්‍රීන් සංඛ්‍යාව පුරුෂ සංඛ්‍යාවට වඩා වැඩි. එතකොට මේ ප්‍රශ්නයට නිවැරදි පිළිතුර වන්නේ පුමිතිරි අනුපාතය කියන පිළිතුරයි. හතරවෙනි පිළිතුර පුමිතිරි අනුපාතය කියන පිළිතුරයි. ඊළඟ ප්‍රශ්නයෙන් විමසන්නේ 2015 එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ජනසංඛ්‍යා දත්ත අනුව ලෝක ජනසංඛ්‍යාවේ ස්ත්‍රී පුරුෂ අනුපාතය. මේකත් අපි කලින් කියපු ප්‍රශ්නයට හා සම්බන්ධ ප්‍රශ්නයක්. පළවෙනි පිළිතුර පුරුෂයන් 56.4යි ස්ත්‍රීන් 49.6ක් වශයෙන්. එතකොට මේ ප්‍රශ්නයට නිවැරදි පිළිතුර වන්නේ පළවෙනි පිළිතුරයි පුරුෂයන් 50.4යි ස්ත්‍රීන් 49.6යි. එතකොට මෙතෙන්දී මම සඳහන් කරන්න කැමතියි දරුවන්ට ශ්‍රී ලංකාවේ ස්ත්‍රීන් වැඩි වුණාට සමස්ත ලෝකයේම ගත්තම සමස්ත ලෝකයේ ස්ත්‍රීන්ට වඩා පුරුෂ අනුපාතය වැඩි. ඊළඟට 9 වෙනි ප්‍රශ්නය උපත් ශීඝ්‍රතාවය සහ මරණ ශීඝ්‍රතාවය යන දෙකෙන් ගණනය කරනවා. එතකොට මම ඊට කලිනුත් කිව්ව උපත් අනුපාතිකය කියන්නේ මොකද්ද? මරණ අනුපාතිකය කියලා කියන්නේ මොකද්ද කියන එක දැන් ඔබ දරුවන්ට නැවත මම හිතන්නේ ප්‍රකාශ කරන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. පළවෙනි උත්තරේ තියෙන්නේ ස්වාභාවික වර්ධන අනුපාතය. මෙතෙන්දී පිළිතුර නිකම්ම ලැබෙනවා ඔබට. උපත් අනුපාතිකයෙන් මරණ අනුපාතිකය අඩු කරාම ලැබෙන පිළිතුර තමයි ස්වාභාවික වර්ධනය කියන එක. රටක ජනසංඛ්‍යාව වැඩි වෙන්න බලපානවා කරුණු තුනක්. උපත්, මරණ සහ සංක්‍රමණ කියන තුන. එතකොට මේ සංක්‍රමණ ගැලපුවට පස්සේ තමයි අපි ජනසංඛ්‍යා වර්ධන වේගය ගණනය කරන්නේ. එතකොට මේ දෙකෙන් බලන්නේ රටක ඉබේ සිදුවන වැඩිවීම, ස්වාභාවිකව සිදුවන වැඩිවීම. එතකොට දෙවෙනි පිළිතුර මරණ අනුපාතිකය, තුන්වෙනි පිළිතුර උපත් අනුපාතිකය, හතරවෙනි පිළිතුර ආයු අපේක්ෂාව. ආයු අපේක්ෂාව කියලා කියන්නේ රටේ පවතින සෞඛ්‍ය තත්ත්වයන්ට අනුව, ඒ වගේම ආහාර ලැබෙන ප්‍රමාණය, ඒ වගේම ඒකේ ගුණාත්මක බව, මේ වගේ හේතුන් මත කිසියම් පුද්ගලයෙකුට ජීවත් විය හැකි කාල සීමාව. ඒක තමයි ආයු අපේක්ෂාව කියලා කියන්නේ. ලංකාවේ ස්ත්‍රියගේ ආයු අපේක්ෂාව වැඩි පුරුෂයන්ට වඩා. ස්ත්‍රියගේ ආයු අපේක්ෂාව වයස අවුරුදු 72ක්, පුරුෂයෙක්ගේ ආයු අපේක්ෂාව අවුරුදු 70ක්. ඊළඟ පිළිතුර වන්නේ සාපල්්‍යතාවය කියන එක. සාපල්්‍යතාවය කියන්නේ දරුවන් ලැබීමේ හැකියාව. මේක වයස් කාණ්ඩ අනුව ගණනය කරනවා. සාමාන්‍ය සාපල්්‍යතා අනුපාතය කියලා කියන්නේ අවුරුදු 15 සිට 49 දක්වා වයස් කාණ්ඩේ තමයි සාපල්්‍යතා වයස් කාණ්ඩේ හැටියට සැලකෙන්නේ. ඒ වයස් කාණ්ඩයේ ස්ත්‍රීන්ට ලැබෙන දරුවන් සංඛ්‍යාව මුළු ජනගහනයට සාපේක්ෂව තමයි බලන්නේ. ඊට පස්සේ ඒක අපි දහසකට අනුපාත කර දැක්වීමයි සාපල්්‍යතාවය කියලා කියන්නේ. මේ පිළිතුරු අතරින් පළවෙනි පිළිතුරයි නිවැරදි පිළිතුර වන්නේ. ඊළඟ ප්‍රශ්නය වන්නේ ජනසංඛ්‍යාව වියපත් වීමට දායක වන ප්‍රධාන සාධක දෙක වන්නේ. පළවෙනි පිළිතුර සාපල්්‍යතාව පහළ යාම සහ මර්ත්‍යතාව ඉහළ යාම. එතකොට සාපල්්‍යතාවය ඔබ දන්නවා දැන්. මර්ත්‍යතාව කියන්නේ මරණ ඉහළ යාම. එතකොට වියපත් වන්නේ නැහැ. වයස්ගත අය මිය යනවා. ඒ වගේම දෙවෙනි පිළිතුර සාපල්්‍යතාව ඉහළ යාම, මර්ත්‍යතාව පහළ යාම. මර්ත්‍යතාව පහළ යනවා නම් සාපල්්‍යතාව වැඩි වුණත් ජනසංඛ්‍යාව වියපත් වීම සිදුවන්නේ නැහැ. ඊළඟ පිළිතුර වන්නේ සාපල්්‍යතාව පහළ යාම, ආයු අපේක්ෂාව ඉහළ යාම. එතකොට ආයු අපේක්ෂාව කියන්නේ ජීවත් වීමට හැකි කාල සීමාව වැඩි වීම. ඊළඟට හතරවෙනි පිළිතුර සාපල්්‍යතාව පහළ යාම හා මර්ත්‍යතාව පහළ යාම. ඊළඟ පිළිතුර වන්නේ සාපල්්‍යතාව ඉහළ යාම සහ මර්ත්‍යතාව ඉහළ යාම. එතකොට සාපල්්‍යතාව පහළ වැටුණාම රටට එකතු වන ජනසංඛ්‍යාව අඩුයි. මර්ත්‍යතාව පහළ ගියාම වයස්ගත පිරිස ඉතුරු වෙනවා. අන්න එතකොට වියපත් පිරිස වැඩි වෙනවා. එතකොට මේකේ නිවැරදි පිළිතුර වන්නේ හතරවෙනි පිළිතුරයි. මේ ගැටලුවේ පිළිතුරු දිහා බලනකොට අමරමිස් සියලුම පිළිතුරු වල එක වගේ සංකල්පයි තියෙන්නේ. ඒ නිසා දරුවා අතරමං වීමක් සිද්ධ වෙනවා. හොඳින් කල්පනා කරලා මේ වගේ ගැටලුවකට පිළිතුරු සැපිය යුතුයි. මොකද සාපල්්‍යතාව, මර්ත්‍යතාව කියන සංකල්ප සියලුම පිළිතුරු වලගේ තියෙනවා, එක පිළිතුරක නැතිව. ඒ නිසා දරුවනේ ඉතා හොඳින් කල්පනා කරලා ඔබ ඉගෙනගත් සංකල්ප වලට අනුව
මෙහිදී පිළිතුරු සැපයීම ඉතාම වැදගත් වෙනවා හොඳ ලකුණක් ලබා ගන්න. හොඳයි දරුවනේ දැන් අපි මේ දක්වා ඔබේ බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ ලකුණු ලබා ගන්න අපි උදව් කරා. ඒ වගේම අපි මෙතෙන් සිට බලමු දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ. එහෙම නැත්නම් භෞතික භූගෝල විද්‍යාව සහ මානසික භූගෝල විද්‍යාව දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න කොහොමද සකස් වෙන්නේ කියලා අපි ඔබට උදව් කරන්න සකස් කළ ප්‍රශ්න කීපයක් වෙත. මෙහිදී අපි පළවෙනි ප්‍රශ්නයේ ලෙස යොමු කරලා තියෙන්නේ උපත් සහ මරණ ශීඝ්‍රතා අණුව ලෝකේ රටවල දක්නට ලැබෙන ජනසංඛ්‍යා පිරමීඩ වර්ග 4 නම් කරන්න කියලා. ඔබ මීට පෙරත් අධ්‍යයනය කරා එම පිරමීඩ වර්ග 4 මොනවද කියලා. ප්‍රාථමික පිරමීඩය, ප්‍රසාරණ පිරමීඩය, ස්ථාවර පිරමීඩය සහ හායන පිරමීඩය තමයි මේ ජනසංඛ්‍යා පිරමීඩ වර්ග 4. ඔබට ලකුණු දෙකක් ලැබෙන්න නම් මේ පිළිතුරු 4ම නිවැරදිව තිබිය යුතුයි. හොඳයි දුවේ පුතේ දෙවෙනි කොටසින් එම ප්‍රශ්නේ විමසන්නේ එම ජනසංඛ්‍යා පිරමීඩ තුලින් දෙකක් තෝරාගෙන ඒවා ප්‍රස්ථාර මගින් දක්වා ඒවා පවතින රටවල උපත් සහ මරණ අනුපාතිකයන් පිළිබඳව පැහැදිලි කරන්න කියලා. ඒ කියන්නේ ඔබ නම් කළ පිරමීඩ ප්‍රස්ථාර මගින් ඇඳ දක්වලා ඒ වගේ මේ පිරමීඩවල උපත් සහ මරණ පිළිබඳව අදහස් දක්වන්න කියලායි කියන්නේ. මේ පිරමීඩ ඇඳ දැක්වීමට ඔබට ලකුණු දෙකක් ලැබෙනවා. ඒ වගේම ඒ කියන විස්තරයේ පැහැදිලි කිරීම සඳහා ලකුණු දෙක බැගින් දෙකට 4ක් ලැබෙනවා. එහෙමයි ඔබේ ලකුණු 6 සකස් වෙන්නේ. ඒ නිසා ඔබ ඒ කොටස් දෙකට පිළිතුරු සපයන ආකාරය පිළිබඳව නිවැරදිව දැනුවත් විය යුතුයි. හොඳයි බලමු අපි දෙවෙනි කොටසට කොහොමද ආදර්ශ පිළිතුරක් සකස් කරන්න කියලා. ඒකෙදි අහන්නේ ජනසංඛ්‍යා පිරමීඩයක් කියන්නේ මොකක්ද කියලා. අපි මුලින්ම කතා කරාම රමිස් ජනසංඛ්‍යා පිරමීඩයක් කියලා කියන්නේ ස්ත්‍රී සහ පුරුෂ කියන ජනසංඛ්‍යා සංයුතීන් x සහ y අක්ෂ වලින් දැක්වෙන ප්‍රස්ථාරයක් මගින් දැක්වීම කියලා. මේ ප්‍රස්ථාරයේ වම් පස සහ දකුණු පස ස්ත්‍රී පුරුෂ වශයෙන් බෙදා x අක්ෂයේ ජනසංඛ්‍යා ප්‍රතිශතය සටහන් කිරීමෙන් තමයි අපි මේ ජනසංඛ්‍යා පිරමීඩය සකස් කරගන්නේ. ඔබ දන්නවා x අක්ෂයේ ජනසංඛ්‍යා ප්‍රතිශතය සටහන් කරනවා y අක්ෂයේ ස්ත්‍රී පුරුෂ වශයෙන් වයස් කාණ්ඩ දක්වනවා. මේ අනුව සකස් කරගත්ත පිරමීඩ 4ක් තිබෙන බව අපි මුලින් කතා කරා. ඒ පිරමීඩ 4න් පළවෙනි පිරමීඩ වර්ගය තමයි ප්‍රාථමික පිරමීඩය. මුලින්ම ඔබ අවධානය යොමු කරා මේ පිරමීඩේ ප්‍රධාන ලක්ෂණය තමයි මේක අවතල හැඩයකින් යුක්තයි. ඒ කියන්නේ අවතල ආකාරයෙන් තමයි හැඩ ගැන්වෙලා තියෙන්නේ. මේ සඳහා හොඳම උදාහරණයක් අපි ලෝක මට්ටමින් දෙනවා නම් දෙන්න පුළුවන්. අමරමිස් කෙන්යාව වගේ අප්‍රිකානු රටක ජනසංඛ්‍යා පිරමීඩයක්. මේ රටේ ප්‍රධානම ලක්ෂණය තමයි උපත් අනුපාතිකය ඉතාම අධිකයි. උපත් අනුපාතිකය ඉතා අධිකයි වගේම මරණ අනුපාතිකයත් ඉතා අධිකයි. ඒ නිසා තමයි මේ ප්‍රස්ථාරයේ ඉහළට යනකොටත් කුඩා වෙලා තියෙන්නේ. පිරමීඩයක හැඩය අරන් තියෙන්නේ. ඉතින් මේ 15ට අඩු ජනසංඛ්‍යාව මේ රටේ ජනසංඛ්‍යාවෙන් භාගයකට ආසන්න වෙනවා. එහෙම නැත්නම් බාල වයස් යැපෙන්නන් ඉතාමත්ම ඉහළ ප්‍රතිශතයක් ගන්නවා. ඒ වගේම තමයි වයස 65ට වැඩි අයගේ ජීවිත අපේක්ෂාව ඉතාම අඩු. ඒ කියන්නේ අඩු ආයු අපේක්ෂාවක් තමයි මෙවැනි රටවලට තියෙන්නේ. මේකේ පත්ල ඉතාම පළල්. ඒ නිසා අපි කියනවා පත්ල බර වයස් පිරමීඩයක් කියලා. හොඳයි දරුවනි අපි දැන් බලමු ප්‍රසාරණ පිරමීඩය කියලා. මේ පිරමීඩය අපිට කියන්න පුළුවන් දරුවනේ නියම පිරමීඩයක හැඩයක් ගන්න එකක් කියලා. ඔබ දැකලා තියෙනවනේ පිරමීඩ. මේ පිරමීඩයක් වගේ තමයි ප්‍රසාරණ පිරමීඩය. ප්‍රසාරණ පිරමීඩයට හොඳම උදාහරණය තමයි ආසියානු රටක් වෙන ඉන්දියාව. මේකෙත් පත්ල ඉතා පුළුල්. ඉහළ උපත් අනුපාතිකයක් තියෙනවා. හැබැයි පහළ බසින ලදරු මරණ අනුපාතයක් තියෙනවා. අපි කලින් කතා කරපු ප්‍රාථමික පිරමීඩයට වඩා මෙම පිරමීඩේ මරණ අනුපාතිකය ඊට සාපේක්ෂව අඩු බවක් පෙන්වනවා. ජනසංඛ්‍යාවෙන් වැඩි කොටසක් මැදි වයසට එළඹෙනවා. ඒ වගේම ජීවිත අපේක්ෂාව අර පිරමීඩයට සාපේක්ෂව මදක් වැඩි. ඉතා විශාල වැඩිවීමක් නෙවෙයි මදක් වැඩි. හොඳයි අපි ඊට පස්සේ බලමු ස්ථාවර පිරමීඩය කියන්නේ මොකක්ද කියලා. ඔව් දුවේ පුතේ දැන් ඔබ මීට කලින් පිරමීඩ දෙකක් පිළිබඳව අධ්‍යයනය කළා රූප රාමුව නැරඹුවා. ඊළඟ පිරමීඩයේ වශයෙන් අපිට දක්වන්න පුළුවන් වෙන්නේ ස්ථාවර පිරමීඩය. මම මේ ගැන ව්‍යුහය ගැන කතා කරනකොට මීට කලිනුත් සඳහන් කළා. මේ පිරමීඩය ගත්තාම බොහෝ දුරට
මේක සිලින්ඩරයක හැඩයයි ගන්නෙ. ඒ සිලින්ඩරයක හැඩය ගැනීමට හේතුව තමයි උපත් සංඛ්‍යාව 15ක් දක්වා අඩුවීමක් සිදු වෙනවා. ප්‍රසාරණ පිරමීඩය වගේ විහිදීමක් සිදුවන්නේ නැහැ. උපත් අඩුවීමක් සිදු වෙනවා. නමුත් බඳ කොටස පළල්, ඒ කියන්නේ මුල් කාලයේ මේ පිරමීඩයේ තිබුණු රටවල් වල උපත් අනුපාතකය වැඩි නිසා පතල බර ව්‍යුහයක් තිබිලා ඒ පිරිස තමයි ඉහළට ගිහිල්ලා තියෙන්නේ. නමුත් ක්‍රමයෙන් උපත් අනුපාතකයේ අඩුවීමක්, ඒ අඩුවීමත් එක්ක සිලින්ඩරේ හැඩය ගන්නවා. ඒ වගේම වයස්ගත ජනසංඛ්‍යාව වැඩිවීමක් තියෙනවා. ඒකට හේතුව තමයි සෞඛ්‍ය දියුණු වීම නිසා මේ රටවල් වල ජනසංඛ්‍යාව වයස්ගත වෙලා ඒත් ජීවත් වෙනවා ආයු අපේක්ෂාව ඉහළයි. අපි ප්‍රමාණාත්මකව ගත්තොත් මේ පහළ කොටස සාමාන්‍යයෙන් රටේ මුළු ජනසංඛ්‍යාවෙන් 20ක් 22ක් වගේ ප්‍රමාණයක්, ඒ වගේම ඉහළ කොටසේ 16ක් වගේ ප්‍රමාණයකුයි මේ ප්‍රස්ථාරයට ඇතුළත් වන්නේ. රටවල් වශයෙන් ගත්තොත් සංවර්ධනය වෙමින් පවතින රටවලත් මේක ඇතැම් රටවල දක්නට ලැබෙනවා. ආජන්ටිනාව වගේ රටවල් වල, සංවර්ධිත බොහෝ රටවල් වල මේ පිරමීඩය දක්නට ලැබෙනවා. ඒ වගේම අපි සඳහන් කරන්න ඕනේ ශ්‍රී ලංකාවේ පිරමීඩයත් බොහෝ දුරට මේ සමාන ලක්ෂණයි දැන් පෙන්눔 කරන්නේ. 1977 බොහෝ දුරට ජනසංඛ්‍යා ප්‍රතිපත්ති සකස් කළාට පස්සේ ඔය විවිධ සංකල්ප ඇතිවීම නිසා රජයත් සම්බන්ධ වෙලා ජනසංඛ්‍යාව අඩුවීමක් තිබෙනවා. ඒ වගේම දැන් පවුල් වල සිටින ජනසංඛ්‍යාව බොහෝ දුරට එක්කෙනයි නැත්තම් දෙන්නයි 50-60 ගණන් වල තමයි 10ක් 12ක් හිටියේ. ඒ නිසා අපේ රටෙත් මේ පිරමීඩයයි දැන් දක්නට ලැබෙන්නේ බොහෝ දුරට ස්ථාවර පිරමීඩ සමාන. ශ්‍රී ලංකාවේ දියුණු සෞඛ්‍ය ප්‍රතිපත්ති, වෛද්‍ය සේවය වගේ දේවල් මේ සඳහා බලපාලා තියෙනව නේද අමරමේස්? ඊළඟ පිරමීඩය වන්නේ හායන පිරමීඩය හෙවත් හැකුළුම් පිරමීඩය. මේක සටහනෙන් පෙනෙනවා ඇති ඔබට. මේ හැකුළුම් පිරමීඩය කියන්නේ හායන පිරමීඩය. බොහෝ දුරට සංවර්ධිත රටවල්, ඒ සංවර්ධිත රටවල් වල උපත් අනුපාතිකය ඉතාමත් අඩුයි. එතකොට මේකෙදි ඔබට පෙනෙනවා උපත් සංඛ්‍යාව ඉතාම අඩුයි. උපත් අනුපාතිකය අඩුයි. ඒ වගේම මරණ අනුපාතිකය තරමක් දුරට අඩු වෙමින් පවතිනවා සෞඛ්‍ය දියුණු වීම නිසා. අර වයස්ගත කාණ්ඩේ වැඩිවීමක් පෙන්눔 කරනවා. වයස්ගත කාණ්ඩේ ඉහළට යන 65න් උඩ කොටස ටිකක් විස්ථාපනය වීමක් සිදු වෙනවා මේ පිරමීඩේ. එතකොට මේකේ යට කොටස ගත්තාම ප්‍රතිශතයක් වශයෙන් 17ක් 18ක් වගේ තමයි මේ පිරමීඩේ ළමා ජනසංඛ්‍යාව ඉන්නේ. ළමා යැපෙන්නන් 15ට අඩු යැපෙන්නන්. ඉහළ කොටස ගත්තාම 65ට හෝ 60ට වැඩි ප්‍රතිශතය 16ක් වගේ ප්‍රමාණයක් තමයි. එය මේ වන සමහර වෙලාවට මේ සංඛ්‍යාවල යම් යම් වෙනස්කම් සිදුවන්නට පුළුවන්. ඒ අනුව අපිට පිරමීඩ 4 හඳුනා ගන්නට පුළුවන් වෙනවා. හොඳයි අමරමේස්, තුන්වෙනි කොටසින් අහන්නේ ලෝක ජනසංඛ්‍යාව සම්බන්ධ විවාදිත තුනක් පිළිබඳ විස්තර. දැන් අපිට ජනසංඛ්‍යාව සම්බන්ධ විවාදිත කිව්වහම අපේ දරුවෝ යොමු වෙන්නේ නිතරම ගැටලු සඳහා පිළිතුරු සපයන්න. මෙහිදී අවධානය යොමු කරන්නේ ගැටලු පමණක් නොවේ නේද අමරමේස්? ඒ වගේම තමයි කරුණු තුනක් කිව්වහම අපිට ගොඩාක් විශාල කරුණු සංඛ්‍යාවක් මේ සඳහා ඉදිරිපත් කරන්න පුළුවන්. ඒත් අපි දරුවාගෙන් බලාපොරොත්තු වෙන්නේ පිළිතුරු තුනක් පමණයි. ඒ නිසා දරුවෝ තියෙන කාලයේ උපරිම වශයෙන් යොදාගෙන පිළිතුරු තුනක් සපයන්න උනන්දු විය යුතුයි. හොඳයි, අපි ඒ සඳහා පිළිතුරු සකස් කරන ආකාරය කතා කරමු. ඔව් දුවේ පුතේ, දැන් මේ ප්‍රශ්නයෙන් අහන්නේ ඔබෙන් ජනසංඛ්‍යාව සම්බන්ධ විවාදිත, ලෝක ජනසංඛ්‍යාව සම්බන්ධ විවාදිත. එතකොට දරුවන් සමහර විට මේක බොහෝ අත්දැකීම් තිබෙනවා මට. මොකද මේ දරුවෝ බොහෝ දුරට මෙතෙන්දි ගැටලු තමයි හඳුනගන්නේ. විවාදිත කියන එක අභියෝගයක් වශයෙන් සලකන්නට පුරුදු වෙලා නැහැ. විවාදිතයක් කියන්නේ ගැටලුවක් වශයෙන් තමයි දරුවෝ තේරුම් අරගෙන තියෙන්නේ. නමුත් මේක සමහර අවස්ථාවලදී ගැටලුවක් වෙන්නට පුළුවන්. නමුත් ඒක ගැටලුවක්ම කියලා අපිට ස්ථිර වශයෙන්ම එහෙම සඳහන් කරන්නට බෑ. ඒතර මේ විවාදිත වලින් කීපයක් මම මෙතෙන්දී ඔබත් සමග සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉන් ප්‍රධාන විවාදිතයක් හැටියට මම කැමතියි ඔබට ඉදිරිපත් කරන්නට ආබාධිත බව කියන විවාදිතය. එතකොට මේ ආබාධිත බව කියන එක අපි දන්නවා, ඔබ හැමෝම දන්නවා ආබාධිතයන් කියන්නේ කවුද කියලා. සමහර විට කායික වශයෙන් වෙන්න පුළුවන්, මානසික වශයෙන් වෙන්න පුළුවන්. සාමාන්‍ය අපිට වඩා එහෙම නැත්නම් සාමාන්‍ය මිනිසුන්ට වඩා මොනවා හරි බෙලහීනතාවයක් තියෙන පුද්ගලයෝ තමයි ආබාධිතයෝ කියලා කියන්නේ. ඉතින් මේ ආබාධිතයන් රැක බලා ගැනීම සමස්තයක් වශයෙන් ගත්තම මුළු ජන සංඛ්‍යාවෙම වගකීමක් වෙනවා. ඒ වගේම රජයේත් වගකීමක් වෙනවා එයා රැක බලා ගන්න. ලෝකේ බොහෝ රටවල් ඒ වගේම ජාත්‍යන්තර සංවිධාන
මේ ආබාධිතයන් රැක බලා ගැනීම සඳහා විවිධ කටයුතු සූදානම් කරලා තියෙනවා. ඒගොල්ලන්ව මානසික වශයෙන් වැටෙන්නට නොදී ආරක්ෂා කර ගැනීම සඳහා ඒ වගේම අපේ ලංකාවෙත් බොහෝ දුරට මේ අය කෙරෙහි විශේෂ අවධානයක් යොමු කරලා තියෙනවා. ලෝක මට්ටමින් පැරා ඔලිම්පික් වගේ තරඟ සංවිධානය කරලා තිබෙනවා. ඒ වගේම විවිධ ක්‍රීඩා තරඟ, ඒ වගේම ඒ අයට අවශ්‍ය ශ්‍රව්‍ය දූෂ උපකරණ ලබා දීම, රෝද පුටු ලබා දීම, ඒ වගේම ඒගොල්ලන්ගේ අර මානසික සහනය ලබා දීම සඳහා වැඩසටහන් එහෙම ක්‍රියාත්මක වෙනවා. ඊළඟට තවත් විවාදිතයක් මෙතෙන්දි මම දරුවන්ට කියන්නට කැමතියි. ස්ත්‍රී පුරුෂ සමාජභාවය කියන එක. එතකොට දුවේ පුතේ ඔබ දන්නවා ස්ත්‍රියක් සහ පුරුෂයෙක් කිව්වහම යම්කිසි වෙනසක් තියෙනවා. ඒ වගේම ඒ වෙනස බොහෝ දුරට මේ ස්ත්‍රිය කෙරෙහි දක්වන ආකල්ප, ඒ වගේම ස්ත්‍රිය කෙරෙහි සමාජය තුල තියෙන හැඟීම තමයි මෙතෙන්දි සමාජභාවය කියන එක අපි අදහස් කරන්නේ. ස්ත්‍රිය කොයිතරම් දුරකට සමාජ වගකීමක් දරුවත් ස්ත්‍රියට සමාජය තුල ඇතැම් අවස්ථාවල විවිධ ගැටලු වලට අභියෝගයන්ට මුහුණ දීමට සිදු වෙනවා. ලෝක සෞඛ්‍ය සංවිධානයේ දක්වන අන්දමට ගර්භණීභාවය, දරු ප්‍රසූතිය, ගබ්සා කිරීම වගේ හේතුන් මත සාමාන්‍යයෙන් වසරකට 585,000ක පමණ ස්ත්‍රී සංඛ්‍යාවක් මිය යනවා. ඒතර මේ ප්‍රමාණය අපි සාමාන්‍ය වශයෙන් දැක්වුවොත් මිනිත්තුවකට එක් මවක් මිය යනවා මේ තත්ත්වයන් හේතුවෙන්. ඒ වගේම ප්‍රචණ්ඩත්වය, ස්ත්‍රී දූෂණ, ඇයට විවිධ වද හිංසාවලට පත් කිරීම නිසා ස්ත්‍රිය සමාජය තුළ යම් ගැටලු සහගත තත්ත්වයකට මුහුණ දීලා තිබෙනවා. ඒ වගේම ස්ත්‍රිය ගත්තාම මේ ස්ත්‍රිය මේ ගැටලු වලට මුහුණ දුන්නත් ස්ත්‍රිය තුළ සමාජයේ විශාල වගකීමක් ස්ත්‍රියගෙන් ඉටු වන බව ඔබ සියලු දෙනාම දන්නවා. ඊළඟ විවාදිතය වශයෙන් මම සඳහන් කරන්නට කැමති දරිද්‍රතාවය කියන සංකල්පය. දරිද්‍රතාවය කියන්නේ අපේ වචනයෙන් කියනවා නම් දුප්පත්කම. මේ දුප්පත්කමේ කැපී පෙනෙන ලක්ෂණ කීපයක් තිබෙනවා. මුදල් හිඟකම, එහෙම නැත්නම් ද්‍රව්‍ය හිඟකම, අසරණභාවය, ඒ වගේම ලදරු මරණ වැඩිවීම, ඒ වගේ තත්ත්වයන් තමයි මේ දුප්පත්කම එහෙම නැත්නම් දරිද්‍රතාවය තුල හඳුනා ගන්නට පුළුවන් වෙන්නේ. දැන් අපි දන්නවා අප්‍රිකානු රටවල් ගත්තාම බොහෝ අප්‍රිකානු රටවල් වල මේ දරිද්‍රතාවය නිසා මන්ද පෝෂණය වගේ ලක්ෂණ, විවිධ රෝග තත්ත්වයන්ට කුඩා ළමුන් ගොදුරු වීම වගේ තත්ත්වයන් දකින්නට ලැබෙනවා. එතන මේ දරිද්‍රතාවය පිළිබඳව ඒක නැති කරන්නට බොහෝ ජාත්‍යන්තර සංවිධාන, ලෝක බැංකුව, ඒ වගේම එක්සත් ජාතීන්ගේ ළමා අරමුදල, ඒ වගේම ආහාර හා කෘෂිකර්ම සංවිධානය වගේ සංවිධානත් කටයුතු කරනවා. ඒ වගේම තවත් විවාදිතයක් හැටියට මම දක්වන්නට කැමති ආහාර සුරක්ෂිතභාවය කියන විවාදිතය. එතකොට අපි දන්නවා අපි හැමෝටම ආහාර අවශ්‍යයි. නමුත් අපි ගන්න ආහාරය අපි බොහෝ දුරට දන්නේ නැහැ මේක ගුණාත්මකද ප්‍රමාණාත්මකද කියලා. බොහෝ දුරට ජනතාව මේ පිළිබඳ අවබෝධයක් නැති වෙන්නත් පුළුවන්. ඒ වගේම අවබෝධයක් තිබුණත් මේ පිළිබඳ වැඩි අවධානයක් නොකරන වෙන්නත් පුළුවන්. එතකොට දුවේ පුතේ මේ සුරක්ෂිතතාවය කියලා කියන්නේ කිසියම් පුද්ගලයෙකුට එහෙම නැත්නම් ජන කාණ්ඩයකට ගුණාත්මකවත් ඒ වගේම ප්‍රමාණාත්මකවත් Tamanට කැමැත්ත පරිදි ආහාර ලබා ගැනීමේ හැකියාව. ඒක හැම කල්හිම මේ ආහාරය ලැබෙන්නට ඕනේ. එතකොට මේ සුරක්ෂිතතාවයේ රඳා පවතිනවා කරුණු තුනක් මත. එකක් තමයි ආහාර ස්ථායීතාව. ස්ථායීතාව කියලා කියන්නේ ආහාර හැම කල්හිම ලැබෙන්න නම් ආහාර හොඳට තිබෙන්නට ඕනේ. ඒ වගේම ආහාර නිසි පරිදි ලබා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ගුණාත්මක ආහාරයක් ලබා ගන්න අවශ්‍ය කලට වේලාවට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තුන්වෙනි කරුණ වශයෙන් සඳහන් කරන්න කැමති මේ ආහාර ලබා ගන්නකොට ඒවා නිෂ්පාදනය, ඒවා බෙදා හැරීම, ඒ වගේම ඒවා ලබා ගැනීම සම්බන්ධව තියෙන හැකියාව තමයි ඊළඟ තුන්වෙනි කරුණ වශයෙන් ආහාර සුරක්ෂිතතාවයේදී සඳහන් කරන්නේ. එතන මේ ආහාර සුරක්ෂිතතාවය පිළිබඳවත් ඒ වගේම ගුණාත්මක සහ ප්‍රමාණාත්මක ආහාරයක් ලබා දෙන්නට කටයුතු කරන ආයතනයක් හැටියට මම දරුවන්ට සඳහන් කරන්නට කැමති ආහාර හා කෘෂිකර්ම සංවිධානය. මේක අපි හඳුන්වන්නේ ලෝක ආහාර හා කෘෂිකර්ම සංවිධානය එහෙම නැත්නම් FAO සංවිධානයේ හැටියට. මේ සංවිධානයේ තේමාව තමයි ආහාර සුලභ වේවා කියන මාතෘකාව. ඒගොල්ලන්ගේ තේමාව ආහාර සුලභ වේවා කියන එක. එතකොට අපි දන්නවා ලෝකේ රටවල් මේ කොච්චර ආහාර හිඟෙන් පේන දුප්පත් රටවල් තිබුණත්
ඇමරිකා එක්සත් ජනපදයේ වගේ රටවල් තිරිඟු තොග පිටින් මූදට දැමීමේ ප්‍රතිපත්තියක් තියෙනවා මිල ස්ථාවර කර ගැනීම සඳහා. ඉතින් ඒ නිසා මේ ආහාර සුරක්ෂිතතාවයට මේ රටවල් වලින් ආහාර බොහෝ දුරට බොහොමත්ම කරදරකාරී විදිහට එහෙම නැත්නම් ඒ රටවල් වලට කන්න ලව් කරලා මේ ආහාර ලබාගෙන ජනතාවට බෙදා හැරීමට මේ ආයතන කටයුතු කිරීමක් තිබෙනවා. ඒ නිසා දුවේ පුතේ තවත් කරුණු කීපයක් තිබෙනවා. නමුත් අපි 3ක් නිසා ඔබ වෙන කරුණු 3ක් සඳහන් කරාම ප්‍රමාණවත් වෙනවා මේ ප්‍රශ්නයට හොඳ ලකුණක් ලබා ගැනීම සඳහා. හොඳයි. එම ප්‍රශ්නයේ 4 වෙනි කොටසෙන් දැක්වෙන්නේ දුවේ පුතේ ඔබට වියපත් ජනගහනයේ වැඩිවීම නිසා සංවර්ධනයේ වෙමින් පවතින රටවලට පැන නගින ගැටලු 3ක් පැහැදිලි කරන්න. වියපත් ජනගහනය වැඩිවීමෙන් සංවර්ධනයේ වෙමින් පවතින රටවලට පැන නගින ගැටලු. ඔබ දන්නවා ජනසංඛ්‍යාව වියපත් වීම කියන්නේ මොකක්ද කියලා. අපි මුලින් ප්‍රස්ථාර වලින් කතා කරා. ප්‍රස්ථාරයේ ඉහළ කොටස එහෙම නැත්නම් 60 හෝ සමහර රටවල් වල 65 ඒ විදිහට දැක්වෙන එතනින් ඉහළ කොටස අපි හඳුන්වනවා වියපත් ජනසංඛ්‍යාවක් කියලා. මේ ජනසංඛ්‍යාව වියපත් වීම නිසා වෙන්නේ විවිධ ගැටලු මතුවෙනවා. විශේෂයෙන් ශ්‍රී ලංකාව වැනි සංවර්ධනයේ වෙමින් පවතින රටවලට මේක ඉතා ප්‍රබල ලෙස බලපානවා. මේ ජනතාව ශ්‍රමිකයන් ලෙස යම්කිසි සේවයක් ඉටු කර තමයි අද වයස්ගත වෙලා ඉන්නේ. එහෙත් ඔවුන්ට ජීවනාධාර, විශ්‍රාමික වැටුප්, සෞඛ්‍ය පහසුකම් ලබා දීමට වගේම වෙනත් සුබ සාධක කටයුතු සඳහා රජයන්ට විශාල පිරිවැයක් දරන්නට සිද්ධ වෙනවා. ඒ වගේම බොහෝ අවස්ථාවල අපේ රටේ අඩුවෙන් දක්නට ලැබුණත් මහලු නිවාස එහෙම නැත්නම් වැඩිහිටි නිවාස පවත්වාගෙන යන්නත් පිරිවැයක් දරන්න වෙනවා. මේ නිසා ඒ රටේ සංවර්ධනය සඳහා යොමු කරන්න තියෙන මුදල් තමයි මේ වැඩිහිටියන් එහෙම නැත්නම් වියපත් ජන සංඛ්‍යාව නඩත්තු කිරීම සඳහා යොදවන්නේ. ඒ වගේම මේ තුලින් රටේ ආර්ථිකය පහළට එහෙම නැත්නම් සංවර්ධනය අඩාල වෙන්න හේතු වෙනවා. ඒ වගේම මේ වැඩිහිටි වියපත් ජනතාව රැකගන්න සමහරට දරුවන්ට අවස්ථාව නැති වෙනවා. මොකද ඔවුන්ගේ රැකියාව සඳහා යාමට සිදු වෙන නිසා. වැඩිහිටියන් රැක බලා ගැනීමට යාමෙන් ඔවුන්ට තමන්ගේ ආදායම් මාර්ග අහිමි වෙන්න පුළුවන්. කොහොම වුණත් ශ්‍රී ලංකාව වැනි රටවල් වල තාම මෙය ප්‍රබල ගැටලුවක් කරගන්නේ මොකද අපේ පවතින සංස්කෘතියත් සමග. රටේ සංවර්ධනයට යොදවන මුදල් වියපත් ජන සංඛ්‍යාව නඩත්තුවට යොදවා ගත්තත් අපේ රටේ මම කලින් සඳහන් කළා වගේ පවතින සංස්කෘතියත් සමග තවමත් අන් රටවල් වලට සාපේක්ෂව වැඩිහිටියන් තම නිවසේ තබාගෙන රැක ගැනීම බොහෝ දෙනෙක් විසින් සිදු කරනවා. මේ නිසා ඔවුන්ට සමහර අවස්ථාවල ගැටලු මතුවන අවස්ථා තියෙනවා. මෙවැනි විවිධ ගැටලු රාශියක් ජනසංඛ්‍යාව වියපත් වීම නිසා ඇති වෙනවා. ඊළඟට අපි දෙවෙනි ප්‍රශ්නයට යමු දරුවෙනෝයි. එහි පළමු කොටසින් දැක්වෙන්නේ රටක ජනසංඛ්‍යාවෙහි ස්වභාවික වර්ධනය යනු කුමක්දයි පැහැදිලි කරන්න. රටක ජනසංඛ්‍යාවේ ස්වභාවික වර්ධනය කියන්නේ මොකක්ද කියලා අපි මීට පෙරත් අවධානය යොමු කරා. ඒ අනුව උපත් සහ මරණ ශීඝ්‍රතාව මත සිදුවන ජනසංඛ්‍යාවේ වෙනස් වීම තමයි ස්වභාවික වර්ධනය කියලා කියන්නේ. උපත් සංඛ්‍යාවෙන් මරණ සංඛ්‍යාව අඩු කරාම මෙම ස්වභාවික වර්ධනය අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි දරුවනේ දෙවෙනි කොටසින් ඔබෙන් අහන්නේ ස්වභාවික වර්ධනයේ ගණනය කිරීමට භාවිතා කරන මිනුම් දෙකක් නම් කර ඒවා ගණනය කරන ආකාරය පැහැදිලි කරන්න. දැන් අපි කලින් කතා කරා ස්වභාවික වර්ධනය කියන්නේ මොකක්ද කියලා. මේ ස්වභාවික වර්ධනයේ ගණනය කරන්න භාවිතා කරන මිනුම් දෙකක් ගැන අහනවා. මෙතනදී නිශ්චිත වර්ෂයකදී මධ්‍යවාර්ෂික ජනසංඛ්‍යාවෙන් දහසකට සිදුවන සජීව උපත් සංඛ්‍යාව දල උපත් අනුපාතිකය ලෙස හඳුන්වන්න පුළුවන්. ඒ අනුව වර්ෂය තුල සිදුවන උපත් සංඛ්‍යාව බෙදනවා මධ්‍යවාර්ෂික ජනසංඛ්‍යාවෙන් ඒක වැඩි කරනවා 10න් ඒ අයුරින් දල උපත් අනුපාතිකය ලැබෙනවා. ඒ අනුව දරුවනේ නිශ්චිත වර්ෂයකදී මධ්‍යවාර්ෂික ජනසංඛ්‍යාවෙන් දහසකට සිදුවන මරණ සංඛ්‍යාව අපිට හඳුන්වන්න පුළුවන් දල මරණ අනුපාතිකය කියලා. දල මරණ අනුපාතිකය ගණනය කරන්නේ වර්ෂය තුල සිදුවන මුළු මරණ සංඛ්‍යාව බෙදා දක්වනවා මධ්‍යවාර්ෂික ජනසංඛ්‍යාවෙන්. එය දහසකට අගයක් ලෙසයි අපි ගණනය කරන්නේ. ඒ අනුව
නිශ්චිත වර්ෂයකදී මධ්‍ය වාර්ෂික ජන සංඛ්‍යාවෙන් 1000කට සිදුවන සජීවී උපත් සංඛ්‍යාව දල උපත් අනුපාතිකය වෙනවා වගේම නිශ්චිත වර්ෂයකදී මධ්‍ය වාර්ෂික ජන සංඛ්‍යාවෙන් 1000කට සිදුවන මරණ සංඛ්‍යාව දල මරණ අනුපාතිකය වශයෙන් අපි හඳුන්වනවා. හොඳයි. අපි තුන්වෙනි කොටසට යමු අමරමිස්. තුන්වෙනි කොටසෙන් දරුවන්ගෙන් විමසලා තියෙන්නේ ශ්‍රී ලංකාවේ උපත් ශීඝ්‍රතාවයේ පහළ යාමට බලපෑ ඇති හේතු තුනක් උදාහරණ දක්වමින් සාකච්ඡා කරන්න. එතකොට ශ්‍රී ලංකාවේ උපත් ශීඝ්‍රතාවයේ පහළයි කියන එක අපි මීට කලින් කතා කළා. 2012 ජනසංගණනයේදී ශ්‍රී ලංකාවේ දල උපත් ශීඝ්‍රතාවයේ 0.7 දක්වා අඩු වෙලා තියෙන වර්ධන ශීඝ්‍රතාවය. එතකොට මේ ශීඝ්‍රතාවයේ අඩුවීමට හේතු වෙලා තියෙන්නේ සාමාන්‍යයෙන් ජනතාව තුළ ඇති වෙලා තියෙන ආකල්පමය වෙනස්කම් නිසා. සාමාන්‍ය අපේ රටේ දැනට තියෙනවා පවුලක දරුවන් සංඛ්‍යාව දෙදෙනෙකුට එහෙම නැත්නම් එක්කෙනෙකුට සීමා කළාම මේ අයට හොඳ සැප පහසුකම් ඇතුව ජීවිතයක් සලස්වන්න පුළුවන් කියන හැඟීම. මේක රජිනුත් බොහෝ දුරට ඒ වගේම විවිධ ජනගහනය පිළිබඳව කටයුතු කරන ආයතන තුලනුත් මේ පිළිබඳව අවධානය යොමු කළා ආකල්ප වෙනසක් ඇති කරන්න මාධ්‍යවලුත් කටයුතු කරලා තියෙනවා. ඔබ දන්නවා මේ පුංචි පවුල රත්තරන් කියන සංකල්පය අද හැමෝම අතර ප්‍රචලිත වෙලා තිබෙනවා. ඒ නිසා අපිට දකින්නට ලැබෙන්නේ නැහැ දරුවන් 3කට වැඩි ඉන්න පවුලක්. නමුත් දුවේ පුතේ 1950 60 ගණන් වල ගත්තොත් මේ කාල සීමාවේ පවුලක හිටිය දරුවෝ 12ක් විතර. සමහර පවුල්වල ඊටත් වඩා හිටියා. නමුත් අද වෙනකොට ඒ තත්ත්වය හොඳටම වෙනස් වෙලා අඩු මට්ටමකටයි ජනසංඛ්‍යාව වර්ධනය වෙන්නේ. ඒකට හේතුව තමයි උපත් අනුපාතිකයේ අඩුවීම. ඒ උපත් අනුපාතිකයේ අඩු වෙන්න බලපාන්නේ ඊළඟ කරුණ හැටියට දක්වන්න පුළුවන් කාන්තාවන් වැඩිපුර වැඩි දුර අධ්‍යාපනයට යොමු වීම. අපි දන්නවා සාමාන්‍යයෙන් ලංකාවේ කාන්තාවන් ඉහළ අධ්‍යාපනයට යොමු වීම වැඩි. මම හිතන්නේ පුරුෂයන්ට වඩා ඉහළ අධ්‍යාපනයට යොමු වීම වැඩි. එතකොට මේ ඉහළ අධ්‍යාපනයට යොමු වෙනකොට දැන් දුවේ පුතේ ඔබ උනත් දන්නවා ඔබ ඉන්නේ දැනට 13 ශ්‍රේණියේ. දැන් ඔබේ වයස අවුරුදු 19ක් පමණ වෙනවා. එතකොට ඔබ මේ විභාගයේ සමත් වෙලා විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙනොත් උසස් පෙළ සමත් වෙලා අවුරුදු 4ක් හෝ 5ක් විශ්වවිද්‍යාලය ඉගෙනුම ලබනවා. ඊට පස්සේ නැවත ඔබ එක්ක රැකියාවක් බලාපොරොත්තු වෙලා තවත් කාල සීමාවක් යනවා. ඊළඟට ඒ රැකියාව කරලා තවත් උසස් අධ්‍යාපනයට යොමු වෙනවා. මේ කාලේ යනකොට අවුරුදු 30ක් වගේ කාලයක් සාමාන්‍යයෙන් කාන්තාවන් අධ්‍යාපනයේ යොමු වෙනවා. එතකොට මේ අධ්‍යාපනයේ යොමු වෙනවා කියන්නේ සාපල්‍යතා වයස් කාණ්ඩයෙන් 3න් 2ක් විතර පහු වෙනවා. 15-49 තමයි සාපල්‍යතා වයස් කාණ්ඩ. එතකොට අවුරුදු 30ක් වෙනවා කියලා කියන්නේ තව අවුරුදු 19ක් විතර යනකොට අර දරුවන් ලැබීමේ හැකියාව අඩු වෙනවා. ඉතින් ඒ නිසා බොහෝ දුරට මේ ජනගහනය පස්සේ වුන් රැකියාවකුත් සමග තමයි විවාහයට සූදානම්. එතෙක් විවාහය කල් දමනවා. ඒ හේතුව නිසා වැඩිදුර අධ්‍යාපනයට යොමු වීම නිසා රටට එකතු වෙන ජනසංඛ්‍යාව අඩු වෙනවා. ඒ වගේම කාන්තාවගේ සාපල්‍යතාවය අඩු වීමත් සිදු වෙනවා. ඒ වගේම අපි දන්නවා 1977 ඉඳලා ලංකාවේ ජනසංඛ්‍යා පාලන ප්‍රතිපත්ති අනුගමනය කරනවා රජයත් මැදිහත් වෙලා. ඒ නිසා ජනසංඛ්‍යාව පාලනය කරනකොට අර විවිධ වීඩියෝ දර්ශන ග්‍රාමීය මට්ටමේ පවුල් සැලසුම් පිළිබඳව බොහෝ දුරට අර ග්‍රාමීය මට්ටමේ ජනතාව දැනුවත් කිරීම කාන්තාවන් දැනුවත් කළා ඒගොල්ලන්ට කියනවා වැඩිපුර මේ දරුවන් ලැබීමෙන් මේ තත්ත්වයට මුහුණ දෙන්නට සිදු වෙනවා. ඒ නිසා දරුවන් සංඛ්‍යාව සීමා කරගන්න කියලා බොහෝ දුරට උපදෙස් සැපයීමක් සිදු වෙනවා. මෙන්න මේ නිසා බොහෝ දුරට දුවේ පුතේ උපත් අනුපාතිකයේ අඩුවීමක් සිදු වෙනවා. විශේෂයෙන් නාගරික මට්ටමේ කොහොමත් අඩුයි ග්‍රාමීය මට්ටමේ වැඩියෙන් තිබුණු ප්‍රමාණයත් මේ වෙනකොට අඩුවීමේ ප්‍රවණතාවක් අපිට දක්නට ලැබෙනවා. එතකොට මේවා අපිට දිස්ත්‍රික්ක වශයෙන් උත් මේ පිළිබඳව සැලකිල්ලට ගන්නට පුළුවන් වෙනවා. දිස්ත්‍රික්ක වශයෙන් ගත්තොත් උපත් ශීඝ්‍රතාවය වැඩිම දිස්ත්‍රික්කයක් වශයෙන් කිලිනොච්චි දිස්ත්‍රික්කය හඳුන්වන්න පුළුවන් 25.5ක්. ඒ වගේම අවම උපත් ශීඝ්‍රතාවයක් පවතින මුලතිව් දිස්ත්‍රික්කය. ඒ වගේ වියලි කලාපීය දිස්ත්‍රික්කවලත් දැන් උපත් ශීඝ්‍රතාවය අඩුවීමක් පෙන්눔 කරනවා. හොඳයි. අපි දැන් බලමු මෙහි අවසාන කොටස 4වෙනි කොටස. ශ්‍රී ලංකාවේ ජනසංඛ්‍යා ව්‍යාප්තියේ හඳුනාගත හැකි ප්‍රවණතාවක් ලෙස අවතැන්වීම යන සංකල්පය පැහැදිලි කර ඒ සඳහා බලපා ඇති භෞතික සහ මානව හේතු දෙකක් පැහැදිලි කරන්න. මෙහිදී අවතැන්වීම කියන්නේ මොකක්ද කියලා අපි මුලින්ම අවධානය යොමු කරොත්
තමන් පදිංචි ස්ථානයෙන් තමන්ගේ කැමැත්තෙන් තොරව පිටත් වීමට සිදු වුණොත් ඒක අපිට අවතැන්වීම කියලා හඳුන්වන්න පුළුවන්. ඒ කියන්නේ යම්කිසි බලපෑමක් අනුව තමන්ගේ කැමැත්තෙන් තොරව. මේ සඳහාත් බලපානවර අපි කලින් කතා කරා වගේ භෞතික වගේම මානුෂ හේතු. භෞතික හේතු වශයෙන් ස්වභාවික උපද්‍රව ගන්න පුළුවන්. ඔබ දන්නවා දුවේ පුතේ අපේ රටේ ඇති වුණ සුනාමි උපද්‍රවය නිසා ශ්‍රී ලංකාවේ විරලබඩ ජීවත් වූ මිනිස්සුන්ට මෙවැනි අවතැන්වීමකට ලක් වුණා. ඒ වගේම තමයි කඳුකරේ සමහර ප්‍රදේශවල සිදුවන නායයාම් වගේ හේතුන් නිසා අරනායක වැනි ප්‍රදේශවල සිදුවන නායයාම් නිසා ගම් පිටින්ම වුන් අවතැන්වීමකට ලක් වුණා. ඒ වගේම තමයි ජල ගැලීම් මෙන්න මේ කියන භෞතික හේතුත් ඊට අමතරව මානුෂ හේතුත් මේ සඳහා බලපානවා. අපේ රටේ කාලයක් පැවති යුද්ධමය තත්ත්වයන් නිසා විශේෂයෙන් 80 දශකයේ සිට විශාල පිරිසක් අවතැන්වීමකට ලක් වුණා. මොවුන් අවතැන්වීම මත ඉන්දියාව, කැනඩාව, යුරෝපා රටවල් වගේ ස්ථානවලට නිරන්තර සංක්‍රමණයට ලක් වුණා. මොවුන් මේ දක්වාත් ඒ රටවල ජීවත් වෙනවා. සමහර පිරිස් පසුකාලීනව තමන්ගේ ගම්බිම් වලට නැවත පැමිණලා තියෙනවා. ඒ වගේම තමයි දැන් මේක ලෝක මට්ටමින් වගේම රට තුලත් සිද්ධ වෙලා තියෙනවා. කොළඹ නගරය ගත්තොත් බොහෝ ප්‍රදේශවල මිනිස්සු නොඑක් හේතුන් මත අවතැන් වුණාම මේ ප්‍රදේශයට කොළඹට ඇවිල්ලා සංක්‍රමණය වෙලා තියෙනවා. ඒ වගේම අනුරාධපුර වගේ නගරවලට. ඊට පස්සේ අපිට දැක්නට ලැබෙන ප්‍රවණතාවක් තමයි යුද්ධය අවසන් වීමෙන් පස්සේ බොහෝ රටවල් වල අවතැන්වීම මත කඳවුරු මත හෝ තමන්ගේ ඥාතීන් අසල සිටි බොහෝ දෙනෙක් අද වෙනකොට නැවත අපේ රටට පැමිණෙමින් සිටිනවා. ඒ වගේම තමයි අපිට කියන්න පුළුවන් මේ අවතන් වූවන්ගෙන් 95ක් පමණ නැවත අපේ රටේ පදිංචි කරලා තියෙනවා. පසුගිය කාලේ නැවත පදිංචි කිරීම පිළිබඳ අමාත්‍යාංශයක් පවා පිහිටුවා තිබුණා මේ සඳහා කටයුතු කිරීමට. ඉතින් තවත් සමහර අය තමන්ගේ නොයෙකුත් ආර්ථිකමය හේතුන් මත එම අවතැන්වීම මත දේශපාලන රැකවරණ පතා ගිය අය තමන්ගේ නොයෙකුත් අභිලාෂයන් මත ඒ රටවල් වලටම වෙලා පදිංචි වෙලා සිටිනවා. කොහොම වුණත් අවතැන්වීම කියන එකත් ජන සංඛ්‍යාවේ අපිට හඳුනාගත හැකි ප්‍රවණතාවක් විදිහට අපිට කතා කරන්න පුළුවන්. හොඳයි දුවේ පුතේ, භූගෝල විද්‍යාව පුනරීක්ෂණ පාඩම් මාලාවේ තවත් එක් පියවරක් ලෙස ජන සංඛ්‍යාව පාඩම ඔබත් එක්ක අපි සාකච්ඡා කරා. ඔබට සාර්ථක පිළිතුරක් ගොඩනගා ගැනීම සඳහා මෙය පිටුවහලක් වෙන්න ඇතැයි කියා අපි සිතනවා. ඉදිරියේදී තවත් මෙවැනි පාඩමකින් හමුවන බලාපොරොත්තුවෙන් ඔබගෙන් සමුගන්නවා. ආයුබෝවන් දරුවනේ.